Welcome back to my YouTube channel. අද මම ඔයාලට ගේන්නේ ඉන්ටර්නෙට් ඇඩැප්ටර් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් USB hub එකක් unbox කරන වීඩියෝ එකක්. ඉතින් අපි වැඩේට ගන්න තු වීඩියෝ එකට ඉක්මනට. යාළුවනේ මේ වීඩියෝ එකට ස්පොන්සර් කරන්නේ ලොකෝ කියලා YouTube channel එකක්. මෙයාට තාම subscribers 51යි ඉන්නේ. මෙයා music තමයි ගේන්නේ තනිකර. music channel එකක්. මෙයා music එකක් හදලා තිනවා මේ background music එකමයි දන්නේ. හදලා තියෙනවා. මම එයාගේ වීඩියෝ එක link එකක් මම පල්ලා description එකේ දාන්නම්. මෙයාට තාම subscribers 51යි ඉන්නේ. ඒ නිසා මෙයා අපි 100 වන්නම අනිවාර්යෙන් කට්ටිය එකතුලා subscribe එකක් දෙන්න. මෙයා තාම 2019 වටන් කරන් තියෙන්නේ ලංකාවේ කෙනෙක්. අනිවාර්යෙන් මට subscribe එකක් දෙන්න කියන ගමන් අපි යන් අපේ වීඩියෝ එකට. යාළුවනේ මේ USB hub එකේ ඔයගොල්ලන්ට ඉස්සරහා තියෙනවා type C 3 hub USB ports තියෙනවා තුනක්. ඒ වගේම high speed internet adapter එකක් මේක high speed internet එක ගැන කතා කරොත් මේක speed එක ගැන කතා කරද්දී අපි හිතමු ඔයගොල්ලෝගේ download කරනවා කියලා මොන හරි file මොකක් හරි game එකක් එහෙම download කරද්දී ඒක speed එක ගැන කතා කරොත් සාමාන්‍ය ඔයගොල්ලන්ගේ RJ45 port එකට computer එකේ තියෙන port එකට දාලා මේකට port එකට දාලා check කරද්දී දෙකේම speed එකයි වෙනසක් නැහැ කිසිම. හැබැයි ඔයගොල්ලෝ USB hub එකේ USB port තුනට දාලා මේ pen තුනක් එකට දාලා ඒ තුනේම තියෙන ඒවා ඔයගොල්ලන්ගේ machine එකට copy කරලා ඒක ඒ තුනේ තියෙන pen එකේ තුනේ තියෙන videos තුන copy කරලා machine එකට paste කරද්දී එකම වෙලාව ඇතුළතේ සමහර වෙලාවට ටිකක් වෙලා යනවා. හැබැයි ඉන්ටර්නෙට් යන එක එහෙම කිසිම බාධාවක් නැහැ ඉන්ටර්නෙට් යන එකට. ඒක සාමාන්‍ය විදිහටම යනවා. ඒ වගේම එහෙම අවුලක් නැහැ, ගොඩක් හොඳයි. ඉතින් මේකේ ඔයගොල්ලන්ට ස්පීඩ් එක ගැන කතා කරලා එච්චරයි මට කියන්න තියෙන්නේ. type C එකකුත් ඔයගොල්ලන්ට දැක ගන්න පුළුවන් ඉස්සරහ. ඒ වගේම USB එකෙන් ඔයගොල්ලන්ට කනෙක්ට් කරන්න පුළුවන්. ඒ type C එකෙන් නුත් ඔයගොල්ලන්ට machine එකක් තියෙනවා type C port එකක් තියෙනවා නම් machine එක එකට කනෙක්ට් කරන්නත් පුළුවන්. ඉතින් ඒ වගේම ඔයගොල්ලන්ට මේක machine වලට විතරක් තමයි කියලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මොන නම් මේක Android phone එකකට උනත් අවුලක් නැහැ, වැඩ කරයි බොහෝ දුරට බලන්න ගහලා. ඉතින් මේක compatible with තියෙනවා පිටිපස්සට ගියාම MacBook Windows 7 Windows 8 Chromebook Pix compatible with මේ ඒ ටිකම තියෙනවා. ඉතින් plug and play. ඉතින් මේක ඉතින් Windows 10 වලට ගොනන ප්‍රශ්නයක් වැඩ කරනවා කියන Windows 10 වලට අවුලක් නැහැ කිසිම. Windows 10 තමයි මම පාවිච්චි කරන්නේ, කිසිම අවුලක් නැතුව වැඩ කරනවා. Android වලට වැඩ කරනවා මේක. මං Android වලට ගහලා බලුවා, Android වලට වැඩ කරනවා. ඒ වගේම කියන දේ ඉතින් Prime OS ඒවා හැමෝටම වැඩ කරන සාමාන්‍ය විදිහටම. ඉතින් මේක compatible කියලා ගොඩක් තියෙන. ඉතින් මේ MacBook ඒවට තමයි එහෙම අවුලක් නෑ මේක. ඉතින් යාළුවනේ මේ ඔයගොල්ලන්ට මේක ගන්න ඕන නම් ඕඩර් කරන්න ඕන නම් දරාස් එකේ මම link එක යට පල්ලා description එකේ දාලා තියන්නම්. දවස් 14ක් වගේ යතුරට ඔයගොල්ලන්ට එයි. මේක මේ පිටරටින් එන එක නිසා පොඩ්ඩ වෙලා යනවා shipping නිසා. ඉතින් ඔයගොල්ලෝ මගේ channel එකට තාම අලුත් නම් අනිවාර්යෙන් subscribe button එක click කරලා bell icon එක ඔබන්න අමතක කරන්න බෑ. මේ වගේ අලුතෙන් වීඩියෝ දාපු හැටි ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඉතින් ඒ ගමන්ම කියන්නේ free sponsors මන් දෙනවා. කට්ටියට sponsors ඕන නම් subscribe කරලා විනාඩියක් දෙක තුනක් එක වීඩියෝ සම්පූර්ණයෙන් බලලා subscribe කරන්න. එතකොට මගේ වැඩනවා subscribe පැත්තේ. එතකොට එයා දැන් මගෙන් ඉල්ලලා තිබ්බොත් මට මේ ස්පොන්සර් එකක් ඕනේ කියලා මගේ channel එකට වැටිලා තියෙන කට්ටියක විතරයි subscribe මගේ channel එක subscribe කරලා කියලා මට අර අතනින් වැටිලා තියෙන notification button එකේ වැටිලා තියෙනවා නම් විතරයි යාට විතරම ස්පොන්සර් එක දෙන්නේ. කට්ටියට ඕන නම් අනිවාර්යෙන් වීඩියෝ එක තානිකර full බලලා subscribe එක දෙන්න. එතකොට මට එතෙන්ට වැටෙනවා මෙන්න මෙයා subscribe කරා කියලා. නැත්තම් වැටෙන්නේ නැහැ. එහෙනම් bye. නැත්නම් දවසක ඔබ thank you මගේ වීඩියෝ එක බලලා. bye.